මං අද ආවේ ආදරේ හොයාගෙන. ආවාස ආදරේ. මට මේ වගේ ආදරයක් මට තේරෙන්නේ නෑ කොහොමද කියන්න කියලා. මේ ඒ හැම දෙනාම ඇත්තටම අවංකව මං වෙනුවෙන් මේ වෙලාව ගත කරපු එක මට කෝටියක් වටිනවා. අනේ ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ මං වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වුණාට ගොඩාක් දේවල් කියන්න ඕනේ. ඒ මොනවා වුණත් මට එක දෙයයි මට කියවෙන්නේ. මං හැමදාම මට හැමදාම ආදරේ ලැබුණා. ඒ වගේම මමත් ආදරේ දුන්නා. ඉතින් ඒක මං නවත්තන්නේ නැහැ. මං කොහොම හරි ඒ ආදරේ රැක ගන්නවා.